රුපියල් 49990ට ගන්න පුළුවන් අවුරුද්දක වගකීමක් එක්ක ස්මාර්ට්ෆෝන් එකක් තමයි Nubia මෙන්න මේ V60 කියන මොඩල් එක. ඔව් ලංකාවේ ඔයාලට සිංහ ආයතනය හරහා අවුරුද්දක වගකීමක් එක්ක TRCC approval සහිත දුරකථනයක් හින්දා මම හිතනවා අසන්න වශයෙන් රුපියල් 50000ට වඩා අඩුවෙන් හොඳ ඩීසන්ට් කැමරා සෙටප් එකක් තියෙන හොඳ බැටරි ලයිෆ් එකක් තියෙන සහ මේ වගේ හොඳ පෙනුමක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොය හිටියනම් ඔයාලට ගැලපෙන එකක් තමයි මෙන්න මේ Nubia V60 කියන මොඩල් එක. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු මේක මිලදී ගන්නකොට බොක්ස් එක ඇතුලේ තියෙන මොනවද සහ රුපියල් 50000ට වඩා අඩුවෙන් රිලීස් වුණ මෙන්න මේ ඩිවයිස් එක ඔයාට ගැලපෙනවද නැද්ද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ වගේ ටිකක් ලොකු බොක්ස් එකක තමයි අපිට මෙන්න මේ Nubia V60 කියන මොඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම සඳහන් වෙනවා මේක සිංගල් ජෙනුයින් ප්‍රොඩක්ට් එකක් කියලා. ඉතින් මේ ස්ටිකර් එක තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම අවුරුද්දක වගකීමක් හම්බෙනවා සහ TRCC approval ස්ටිකර් එක තියෙනවද බලන්න. මෙන්න මේ ස්ටිකරේ තියෙනවා නම් විතරයි සිංග ආයතනය හරහා එන නිල වශයෙන් නිකුත් වෙච්ච ස්මාර්ට්ෆෝන් එකක් කියලා අපිට අඳුන ගන්න පුළුවන් වෙන්නේ. අපි ලංකාවටම කස්ටමයිස් කරපු වෙනම පැකේජින් එකක් අපිට බලා ගන්න පුළුවන්. මොකද මේක ඇතුලේ තවත් බොක්ස් එකක් තියෙනවා. ඉතින් මේ විදිහට ඉටිකොලේ ගලවලා ඕපන් කරගත්ත ගමන්ම කලින් කිව්වා වගේමයි මේ තියෙන ඉන්ටර්නැෂනල් රිලීස් වෙච්ච බොක්ස් එක. ඉතින් ඒක අපිට උඩු අතර ඕපන් කරගන්න පුළුවන්. මේ විදිහට ඕපන් කරගත්ත ගමන්ම තව එක්ස්ට්‍රා බොක්ස් එකක් තියෙනවා. ඒක ඇතුලේ SIM remover tool එක, back cover එක, paperwork සහ screen protector එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන Nubia V60 කියන මොඩල් එක සහ අපිට 22.5 watt support කරන charging dock එකක් සහ USB type C cable එකක් බලා ගන්න පුළුවන්. සරලවම box එක ඇතුලේ ඉන්නේ ඔච්චරයි. මේ තියෙන්නේ Nubia V60 කියන මොඩල් එක. ඉතින් බැලු බැලමුට පේනවා ඇති සෑහෙන හොඳ premium finishing එකක් එක්ක ආපු device එකක් කියලා කියන්න ඕනේ. මේකේ colors මම හිතන්නේ කීපයක් less වුණා. නමුත් අද මගේ ළඟ තියෙන මෙන්න මේ black color එක. මෙන්න මේ V60 කියන device එක අතට ගත්ත ගමන් දැනෙච්ච ප්‍රධානම දේ තමයි මේක mid range segment එකේ එන device වල එන finishing එකක් කියලා කියන්න ඕනේ. මොකද front එක සහ back එක glass වලින් බලා ගන්න පුළුවන්. මොකද ගොඩක් තැන්වල තියෙන මේක plastic කියලා නැහැ. මේක glass material වලින් හදලා තියෙන්නේ. frame එක plastic of course. ඒ වගේම අපිට volume rocker එකත් එක්ක power button එක බලා ගන්න පුළුවන්. මේ power button එක ඔයාලට පේනවා ඇති රතු පාටින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ accent color එකක් දීපු එකෙන් phone එකේ පොඩි වෙනසක් එහෙම නැත්නම් unique look එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ sensor එකෙම තමයි අපිට fingerprint එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 3 card slot එකක් තියෙනවා සහ පල්ලෙහා අපිට බලා ගන්න හම්බෙන සුපුරුදු button and ports ටික. නමුත් මෙන්න මේ back එකට આવතින් ඔයාලට පේනවා ඇති කැමරා මොඩියුල් එක ආපු තැනත් glass තියෙන්නේ. ඒ වගේම ඉතුරු part එකත් glass තියෙන්නේ. හැබැයි බැලු බැලමට මේක කොටස් දෙකකින් වගේ තමයි පේන්නේ. හේතුව කැමරා මොඩියුල් එක ඇතුලේ තියෙන glass එකේ rainbow effect එකක් එනවා light එක වැටෙනකොට. නමුත් අනිත් තැන matte color එකක් එක්ක ආපු glass finish එකක් තියෙන්නේ. නමුත් මේක fingerprint අලනවා කොහොමත්. ඉතින් ඒක හින්දා අපිට සෑහෙන හොඳ ප්‍රීමියම් පෙනුමක් මෙන්න මේ V60 එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Nubia logo එක පොඩියට පල්ලෙහා කොටසේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ලොකුවට එන්නේ නැතුව මේ වගේ පොඩියට දාපු එක ගැන ඇත්තටම සතුටු වෙන්න පුළුවන්. කොහොම වුණත් බිල්ඩ් එක පැත්තෙන් 50000ට වඩා අඩුවෙන් තියෙන ඩිවයිස් එක සෑහෙන හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් මෙන්න මේ ඩිවයිස් එකේ මට පෞද්ගලිකව බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක අර ෆැෂනබල් ඩිවයිස් එකක් කියලා කියන්න ඕනේ. ලොකු ෆෝන්ස් ගන්න බැරි අයට මේ වගේ එකක් ගත්තම සෑහෙන හොඳ පෙනුමක් ඈතින් බලන කෙනෙක්ට පේනවා. කොහොම නමුත් ඩිස්ප්ලේ එකත් අපිට ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. හේතුව තමයි මේ අඟල් 6.72ක full HD plus IPS LCD panel එකක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් IPS panel එකක් තියෙන හින්දා මේකේ color සහ brightness එක ඉතාම හොඳ මට්ටමකින් තියෙනවා indoor සහ outdoor. ඒ වගේම ගොඩක් හොඳ rich color format එකක් තියෙන හින්දා ඔයාලට movies බලද්දි games ගහද්දිම සෑහෙන හොඳ viewing experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම punch hole cutout එකක් තියෙන හින්දාත් මේ budget එකේ එන අර water drop notch එක වෙනුවට mid range segment එකේ තියෙන device එක display experience එකක් මේකෙන් ගන්න පුළුවන්. කොහොම නමුත් අපිට සෑහෙන හොඳ battery life එකක් මේකේ experience කරන්න පුළුවන්. හේතුව තමයි මේක කොහොමත් මිලියම්පියර් 5000ක බැටරි එකක් එනවා. ඒ වගේ මේක charge කරගන්න 22.5 watt fast charging dock එකක් box එක ඇතුළේම එනවා. කොහොම නමුත් මේක එකපාරක් charge කරගත්තට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව දවස් 2කමාරක් 3ක් ඇද ගන්න පුළුවන්. මම කියන්නේ සාමාන්‍ය කෙනෙක්ට heavy user connected නෙමෙයි. මොකද මේක ගේමින්ම ටාගට් කරලා ඉපු එකක් නෙමෙයි හින්දා සාමාන්‍ය casual users ට තමයි මෙන්න මේ වගේ device එකක් මිලදී ගන්න. මොකද game ගහන්න අවශ්‍ය නම් මෙයාලගේම Nubia Neo 2 5G කියන device එක ඇවිල්ලා තියෙන. කියන්නේ game වලටම ටාගට් කරපු. කොහොම නමුත් ඒ වගේ device එකකට යන්න බැරි කෙනෙක්ට තමයි මේ වගේ option එකකුත් මෙයාලා ලබා දීලා තියෙන්නේ.
කොහොම නමුත් බැටරි එක ඉතාම හොඳ මට්ටමකින් perform කරනවා මේ price range එකේ හැටියට සහ මේ වගේ ටිකක් ලොකු display එකක් තිබිලත් කොහොම නමුත් spec පැත්තට આવොත් 49999 ඒ කියන්නේ 50000ට වඩා අඩුයි. නමුත් ඔයාලට 8GB RAM එකක් හම්බෙනවා සහ 256GB internal storage එකක් හම්බෙනවා. ඉතින් RAM එක ගැන කතා කරොත් මෙයාලගේ සුපුරුදු පරිදි 8GB ත් එක්ක ඔයාලට තවත් virtual add කරගන්න පුළුවන් GB 12ක්. ඒ කියන්නේ 20GB RAM එකක් ඔයාලට හම්බෙනවා. නමුත් application වලට ඇත්තටම support කරන්නේ 8GB විතරයි. කොහොම නමුත් virtual RAM ගැන මම ඔයාලට වෙනම වීඩියෝ එකක් කරලා තියෙන හින්දා මම මේක ගැන explain කරන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් මෙතන උඩ click කරලා ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකෙන් ඔයාලට idea එකක් ගන්න පුළුවන් ඇත්තටම virtual RAM එකකින් සිද්ධ වෙන්නේ මොන වගේ දෙයක්ද කියලා. නමුත් 8GB RAM එකක් එනවා සහ විශේෂයෙන්ම මේක අපිට බලා ගන්න පුළුවන් UniSoc T616 කියන SoC එක. ඉතින් මේක ඇත්තටම mid range segment එකේ අපිට ගොඩක් වෙලාවට බලා ගන්න පුළුවන් SoC එකක්. ඉතින් ඒකෙන් හින්දාම අපිට day to day task වලට ඒ වගේම games වලට සහ social media වගේම web browsing කරන්න මේ තියෙන performance ඔයාලට හොඳටම ප්‍රමාණවත්. නිකන් games ගත්තොත් එහෙම heavy games high settings නෙමෙයි. සාමාන්‍යයෙන් අපි එදිනෙදා පාවිච්චි කරන ගොඩක් games balance සහ medium settings වලින් ඔයාලට සෙල්ලම් කරගන්න පුළුවන්. නමුත් මේක release වෙච්ච price point එකත් එක්ක මේ spec එක මම හිතනවා අවුලකුත් නැහැ කියලා casual user කෙනෙක්ට. ඒත් එක්ක මේ punch hole එකෙන් පොඩි වැඩ ටිකක් කරගන්න පුළුවන් මෙයාලගෙම. ඉතින් charge කරනකොට ලස්සන animation එකක් එක්කෙනවා මෙන්න මේ magic ring එක. ඉතින් මෙයාලා නම් කියන්නේ මේක live island කියලා. කොහොම නමුත් animation එක ගොඩක් smooth සහ අපිට ගොඩක් information ඒකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන operating system එක ගත්තොත් Android 13 වල base වෙච්ච මෙයාලගම iOS 13 එක බලා ගන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වුණා ඉක්මනින්ම Android 14 එකත් මේකට එයි කියලා. කොහොම නමුත් කැමරාව පැත්තට આવත් ඔයාලට පේනවා ඇති back එකේ triple camera setup එකක් තියෙන. විශේෂයෙන්ම මේකේ megapixel 50ක main sensor එක තියෙනවා. ඒ වගේම තමයි megapixel 2ක macro එකක් සහ depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 32 megapixel selfie camera එකකුත් include කරලා තියෙනවා. ඉතින් මේ price range එකේ decent camera setup එකක් තියෙන fashionable device එකක් ඔයා හොය හිටියනම් මං හිතනවා මේකෙන් එන output එක ඔයාට social media ready image එකක් ඔයාලට මෙන්න මේ device එක හරහා capture කරන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ dynamic range එකක්, හොඳ exposure එකක්, overall process එකක් ගත්තත් මේ price range එකේ මම හිතනවා ටිකක් decent camera performance එකක් තමයි මෙන්න මේ device එකේ තියෙන්නේ කියලා. කොහොම නමුත් මේක photography ම target කරලා ආපු device එකක් නෙමෙයි. ඉතින් ඒකට අවශ්‍ය නම් ඔයාලට මෙයාලගෙම Focus Pro එකට යන්න පුළුවන්. මේකෙන් එන output එක මම හිතනවා සෑහීමකට පත් වෙන්න පුළුවන් කියලා. මොකද මේ price range එකේ ගොඩක් අර casual users ලා තමයි මෙන්න මේ device එක මිලදී ගන්න. අවසාන වශයෙන් මගේ අදහස ගත්තොත් මෙන්න මේ Nubia V60 කියන device එක ගැන මේක රුපියල් 49999යි අවුරුද්දක වගකීමක් සිංහ ආයතනය හරහා හම්බෙනවා සහ TRCSL approval සහිත දුරකථනයක්. ඒ වගේම ලංකාව පුරාම ඉන්න ඕනම බලයලත් අලිවි නියෝජිතයෙක්ගෙන් මෙන්න මේ device එක ඔයාට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම වුණත් මේ price range එකේ තියෙන ගොඩක් හොඳ premium build එකක් කියලා කියන්නේ. මොකද back panel එකටත් glass material එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම තමයි දවස් 3ක් විතර පාවිච්චි කරන්න පුළුවන් හොඳ battery එකක් තියෙනවා. ටිකක් ලොකු display එකක් තියෙනවා. හැබැයි 60Hz. කොහොම වුණත් 32 megapixel selfie camera එකක් තියෙන හින්දා කියන්නේ මේ price range එකේ ගොඩක් අපිට megapixel 32ක camera එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ selfie camera වට. ගොඩක් වෙලාවට එන්නේ 8 16 ඔය වගේ ප්‍රමාණයක්. නමුත් 32ක් දීලා දෙන ඒකත් ටිකක් ලොකු අගයක්. selfie image ටිකක් වැඩිපුර shoot කරන කෙනෙක්ට මම හිතනවා මේකත් යන්න පුළුවන් හොඳ option එකක් කියලා. ඉතින් සමහර විට මේක පාවිච්චි කරනවා ඇති හේතුව දැන් ටික දවසක් වෙනවනේ මේ device එක release කළා. ඉතින් මම තමයි වීඩියෝ එක පරක්කු කරේ. ඉතින් ඇත්තටම හුඟ දෙනෙක් මගෙන් මේ device එක ගැන ඉල්ලලා තිබ්බා. ගොඩක් අය දාන හැම වීඩියෝ එකටම වගේ ඇවිල්ලා comment කරලාත් තියෙනවා. ඉතින් ඔන්න අවසාන වශයෙන් වීඩියෝ එක දැම්මා. budget friendly phone එකක් හොය හිටපු කෙනෙක්ට 50000ට වඩා අඩුවෙන් හොඳ පෙනුමක් තියෙන ඔන්න ඔයාට යන්න පුළුවන් හොඳ option එකක් තමයි මෙන්න මේ V60 කියන්නේ. හරි මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද self photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.